ලෝකයේ කිසිදු රටක් අධ්‍යාපනයේ තොරව දියුණුවක් අත්පත් කරගෙන නොමැති අතර ඉදිරි පරපුර වෙත අධ්‍යාපනය ලබා දීම තුළින් අපේ රටද දියුණු කළ හැකි බව DP Education හි සභාපති හා නිර්මාතෘ ව්‍යාපාරික ධම්මික පෙරේරා මහතා පවසනවා. අනුරාධපුර වීරසේකරාරාම ශ්‍රී භාරතීන්ද මහපිරිවෙන් විද්‍යාතනයේ පසුගියදා පැවති DP Education ව්‍යාපෘතියේ 60 වන මධ්‍යස්ථානයේ විවෘත කිරීමේ උත්සවයට සහභාගී වෙමින් ධම්මික පෙරේරා මහතා මේ බව සඳහන් කළා. එහිදී නවීන පරිගණක 40කින් සමන්විත එම මධ්‍යස්ථානය නිල වශයෙන් විවෘත කර සිසු ගත කිරීමේ අවස්ථාව සහ පාඨමාලා 100ක් සම්පූර්ණ කළ සිසුන් සඳහා සහතිකපත් ලබා දීමත් සිදු කෙරුණේ ධම්මික පෙරේරා මහතාගේ ප්‍රධානත්වයෙන්. DP Education ව්‍යාපෘතියේ අරමුණ වන්නේ සමස්ත ශ්‍රී ලංකාවම ආවරණය වන පරිදි දරු දැරියන් ඇතුළු ශ්‍රී ලාංකිකයින්ගේ ඩිජිටල් සාක්ෂරතාවය වර්ධනය කරමින් අනාගතයේ තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රයේ රැකී අවස්ථා විවර කර දීමයි. අපිට කිසිම තැනකින් කිසිම ආයතනයකින් ලබා ගැනීමට නොහැකි දැනුමක් ධම්මික හරහා මෙතන මෙම ආයතනය මේ වගේ DP කෝඩින් පරිගණක පාඨමාලාව හරහා අපිට සම්බන්ධ කිරීමත් සමග අපේ දුවා දරුවන්ට ඒ ලබා දෙන මහඟු ඒ දැනුම කියා නිමකරන්න බැරි තරම් මහඟු ඇත්තටම පිටුහලක් වෙනවා. දරුවන්ගේ අධ්‍යාපනය ගුණ නැන සියලුම දේ ඒ කියා නිම කරගන්න බැරි තරම් ඉමහත් සේවයක් ඉටු වෙනවා. ඇත්තටම අද හරිම සතුරු දවසක් ධම්මික පෙරේරා මහත්තයාගේ DP Education ප්‍රෝග්‍රෑම් එක ගැන මම මේ ගැන දැනන් හිටියේ නැහැ ගුරුවරයෙක් විදිහට. අද තමා වැඩියෙන්ම විස්තර දැනගත්තේ මගේ දරුවා මේ ආයතනයට සම්බන්ධ කරලා වැඩි වශයෙන් අධ්‍යාපන කටයුතු බොහෝමයක් සාර්ථකව කරගන්නට හැකියාව ලැබුණා. ඉතින් තිබ්බ දැනුමට වැඩිය දැන් තියෙන දැනුමත් එක්ක DP කෝඩින් කියන්නේ මොකද්ද කියලා හිතෙනවා. ඒක ගැන ඒකේ ඉගෙන ගන්න දේවල් අම්මයි තාත්තයි කියනවා ඉස්සරට වැඩිය දැන් වේගවත්, ගුරුවරුත් කියනවා ඉස්සරට වැඩිය දැන් හොඳයි කියලා. මේක ඇත්තම මේක ලංකාව පුරාම මේක දීප්තිවන්ත කිරීම තුලින් ලංකාවේ ළමයින්ට අලුතෙන් හිතන්න අර අපේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරපු ආකාරයට න චින්තයන්තෝ පුරිසෝ විශේෂෝ මදිගච්ඡති යන බුදුවදනට අනුව නොසිතන මිනිසා දියුණු නොවේ. ඇත්තම මේක ළමා පරපුරට චින්තනය දියුණු කරන්න මේ අනාගත පරපුර සංවර්ධනය කිරීම සඳහා මෙතුමා මේ කරගෙන යන වැඩපිළිවෙල ගැන අපි බොහෝම ප්‍රසාදයට පත් වෙනවා. අනුරාධපුර වගේ දිස්ත්‍රික් එකකට ඇවිල්ලා ආර්ථික අපහසුතා තියෙන ළමයින්ට මේ වගේ පාඨමාලාවක් දීම සම්බන්ධව ඇත්තටම ලොකු නිහතමානී ආඩම්බරයක් තියෙනවා. ඉතින් DP Education ආයතනයේට ඒ වගේම ධම්මික පෙරේරා මහතාට ඉතාමත් ස්තුතිවන්ත වෙනවා මේ වගේ වැදගත් පාඨමාලාවක් අපේ ළමයින්ට අපිට හදාරන්න දීම සම්බන්ධව. DP Education කියන නාමය දරුවන්ට දෙමව්පියන්ට වැඩිහිටියන්ට අනාගත පරපුරටම ඒක ඇඟේ ලේරුදිරේ හා සමානව ගිහිල්ලා තියෙනවා. තරුණ දරුවෝ ඉල්ලන ක්‍රමයට රටට අවශ්‍ය වෙන වෘත්තිකයන් ඒ වගේම දේශපාලඥයන් නායකත්වයන් මේ සියල්ලක්ම හදන්නේ මේ පාසලෙන්. ඒ නිසා දරුවනි මා ඔබට කියන්නේ ඉතාම පරිස්සමෙන් මේ තාක්ෂණය පාවිච්චි කරන්න. අනාගතයේ මේ තාක්ෂණය නැත්තම් ජීවත් වෙන්න බැරි වෙනවා. ඒ නිසා තාක්ෂණය ඉතාම තමන්ගේ ජීවිතයට ආශිර්වාදයක් කරගෙන ජීවත් වෙන්න. එනිසා බුදුන් වඳින ධර්මය අනුගමනය කරන අධ්‍යාපනය ලබන පුංචි දරුවනි ඔබේ ජීවිතයට වටිනාකමක් ඔබට දෙන්න පුළුවන්කම ලැබෙන්නේ මේ කාලයේ පමණයි. ඔබට ඔබේ දෙමව්පියන්ට ආයුෂ දිය හැක්කේ දරුවන්ට පමණයි. දෙමව්පියන්ට සතුට දිය හැක්කේ දරුවන්ට පමණයි. දෙමව්පියන්ගේ අනාගතයේ දීර්ඝ ආයුෂ දිය හැක්කේ දරුවන්ට පමණයි. ඒ නිසා මේ කට්ට කරකස පොළවේ අනන්තවත් දුක් විඳින මේ දරුවන්ට ඔබතුමා මේ ගෙනත් දීපු මෙහෙවරට ඔබතුමාට ජාති ජාති පින් සිද්ධ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ධම්මික පෙරේරා මැතිතුමනි මේ උතුරුමැද පළාත ඉතාම අමාරු පළාතක්. මේ පළාතේ සම්පත් නැහැ. සම්පත් හැටියට දෙන පොස්පේට් නිධියයි සිලිකා වැලි නිධියයි පිරිගල් තට්ටුවයි අටමස්ථානයේ රජරට විශ්වවිද්‍යාලය. ලෝකෙම ජනතාවෙක් රැස් වෙන නගරයක් මේක. මේ නගරයට ලෝකෙම අය එනවා පූජා නගරය නිසා. හරියට කැබිනට් ඇමතිකමක් අමාත්‍යංශ ලේකම්වරේ සංස්ථා සභාපතිවරේ තානාපතිවරේ මගේ ජනතාවට ලැබිලා නැහැ. ඒ නිසා මේ පැත්තේ ජීවත් වෙන අධ්‍යාපන මට්ටම අඩු නිසා වෙන්න ඇති තනතුරු තානාන්තර ලැබෙන්නේ නැත්තේ. ඒ නිසා ඔබතුමාගේ මේ ආයතනයේ
DP Education ආයතනයේ ළමයි දක්ෂව ව්‍යක්තව බහුශෘතව වෙලා ජාත්‍යන්තරයේ අමතන ජාතියට ප්‍රාණ වායුව දෙන්න පුළුවන් මේ ලංකා මාතාවට වීර පුතෙක් ඇති කරන්නට පුළුවන් වීරත්වයක් අභිමානයක් බලාපොරොත්තුවක් දෙන්නට පුළුවන් ශක්තිය ධෛර්යය මේ තුලින් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා කාලේ ගෙවිලා ගියා නමුත් ඉදිරි කාලයක් අපිට තියෙනවා hinawi ජීවිතය රස විඳින්න පුළුවන් අඩත් ජීවිතයේ තේරුම් ගන්න පුළුවන් ඇඬු දරුවාද hina වෙනවා DP Education එක නිසා ඒ නිසා සිනාව ඉතාම වැදගත් වෙනවා ඒ කොඩ මැඩි ආපු වෙලාව ඉඳලා ධම්මික පෙරර මැතුමා hina වෙනවා ඉතින් hina වෙන්න නම් තෘප්තියක් තියෙන්න ඕනේ පපු හොඳ වෙන්න ලේ හොඳ වෙන්න ඕනේ ඒ තෘප්තිය ගත්තේ ඔබතුමා මේ දරුවෝ දිහා බලලා අර දරුවෝ ඇවිල්ලා පුටුවේ වාඩි වෙනකොට ලංකාවේ ඉන්න ලොකුම ධනවතා පුටු අයින් කරලා මයි පුතේ වාඩි වෙන්න කියලා කියනකොට මට හරි සංවේදී හැඟීමක් ඇති වුණා මේ දරු සෙනෙහස කියන එක මහා පුදුම දෙයක් ඒ දරු සෙනෙහසෙන් බලලා මේ දරුවන්ගේ අනාගතයට ඔබ දෙන ධෛර්යය ඔබ දෙන ශක්තිය ඊටාම වැදගත් වෙනවා උගත්කම පොතපතින් ගත්තට මනුස්සකම ගන්න වෙන්නේ හදවතින්මයි වෙන කොහෙන්වත් ගන්න බෑ ඒ නිසා ඔයා කවදා හරි වේදනාවටපත් වෙච්චි දුකටපත් වෙච්චි දවසක් දිනයක් රස කර කර කියන්න පුළුවන් දවසක් මිනිහෙකුට එනවා ඒ දවස මුදා කරගන්න කියලා මම මේ දරුවන්ගෙන් ඉල්ලීමක් කරනවා ඒ නිසා අපිට අන්ධකාරය අතරමං කරන්නේ ආලෝකේ වටිනාකම කියලා දෙන්න මිසක් අපි විනාශ කරන්න නෙවෙයි අභියෝග තමයි මිනිහගේ ජීවිතය සාර්ථක කරන්නේ ඒ නිසා අභියෝගාත්මක කාල පරිච්ඡේදයක අභියෝගාත්මක ප්‍රශ්න ගැටළු මැද ජීවත් වෙන දෙමව්පියන්ට ඔබ දුන්නේ ලොකු තෑග්ගක් කියලා මා හිතනවා නායකයෙකු සේවකයෙකුට වඩා විශිෂ්ට විය යුතුයි හුඟක් ආයතන කඩා වැටලා තියෙන්නේ ඒ හිඳයි ඒ නිසා නායකයෙකුට හොඳ දැක්මක් තියෙන්න ඕනේ හොඳ දර්ශනයක් තියෙන්න ඕනේ ඒ දැක්ම දර්ශනය ඔබතුමා ගාව තියෙනවා කියලා මා විශ්වාස කරනවා ගලක් අරගෙන ඒ ගලේ දේව රූපයක් කැපුවට පස්සේ ඒ දේව රූපයට මිනිසු වඳි පුදයි හැබැයි ඒ ගල නිර්මාණය කරපු නිර්මාපකයා ආචාර්ය බවටපත් වෙයි වඩෙක් වෙයි හැබැයි හොඳට මතක තියාගන්න ඔබතුමාට මේ නිර්මාණ දැකලා සතුරු වෙන්න පුළුවන් ඔබතුමාට වැඩිය ඉස්සරහට යන දරුවෝ ලෝකේ අනාගතයේ බිහි වෙයි වේදිකාව හදන මිනිස්සු වේදිකාවේ සම්මාන ගන්නේ නැහැ කියලා කියමනක් තියෙනවා ඒ නිසා වේදිකාවක් හැදුවා මේ දරුවෝ සම්මාන ගනි අපි සියලු දෙනාටම සතුරු සැනසීම උදා වේවි ඒ නිසා මේ රජරට පළාතට රජරට ප්‍රදේශයට මෙවන් සත්කාරයක් කරපු ඔබතුමාට අනේක වාරයක් ස්තුතිවන්ත වෙන අතර නම කිව් පමණින් මේ ලෝකේ අහවලා කියන්න පුළුවන් තරම් නමක් ඇති රටක් ගේන්න පුළුවන් දරුවෙක් වීමේ වාග්ය ඔබට උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ගොඩක් අය භෞතික සම්පත් වලට තමයි හිතාගෙන ඉන්නේ වටිනාකමක් තියනවා කියලා ඒ කියන්නේ ඕගොල්ලන් හිතන් ඉන්නෝ පොස්පේට් නිදිය විකුණනොත් ඕගොල්ලන්ට හොඳ වෙයි සිලිකන් නිදිය විකුණනොත් ඕගොල්ලන්ට හොඳ වෙයි. හැබැයි මේ මානව සම්පත මේ දුවදරුවන් අධ්‍යාපනය දුන්නොත් ඒක ගැන කවුරුත් කතා කරන්නේ නැහැ. අර දෙක විකුණනකම් බලන් ඉන්නවා. මොකද නිකන් ගෙදරට සල්ලි එයි කියලා. දැන් අවුරුදු කීයක් ඕගොල්ලෝ මේ වගේ ඒ සම්පත් දෙක විකුණයි කියලා බලාගෙන හිටියද? අද වෙනකම් විකුණන්න කවුරේ ආවද? මට පුළුවන් ඔය ගණන් හදලත් පෙන්වන්න ආවත් ඕකෙන් මුකුත් කරන්න බෑ කියලා. අධ්‍යාපනයේ දෙන්නේ නැති තාක් කල් අර දෙක පෙන්නනෝ. ඕගොල්ලොත් කට ඇරගෙන හැමෝම බලාගෙන ඉන්නව අර දෙක විකුණනකම්. මොකද විකුණලා සල්ලි ටික අරගෙන ලොරි වල පටවලා ඕගොල්ලන්ගේ ගෙවල් වලට ගහලා බෙදනකම් තමයි බලන් ඉන්නේ අවුරුදු 30ම. හැබැයි මේ දරුවන්ට උගන්නලා මේ දරුවන්ව පොලිෂ් කරොත් ඒ සම්පත වගේ දහස් ගුණයක් වටනෝ කියලා ඕගොල්ලන් දන්නෙත් නැහැ. ඉතින් මම ඇත්තටම මේ DP Education කියන සංකල්පය හැදුවෙම ලංකාවේ තියෙන හොඳම ඉස්කෝලේ ඕගොල්ලෝ අතේ තියාගෙන ඉන්නේ. හැබැයි ළමයව කිලෝමීටර් 10ක් 15ක් ඇවිදිනවා. තාමත් අර විදියට දේවල් හිතනවා. මේකෙන් ඉගෙන ගන්නවට වඩා හොඳයි අරකෙන් ඉගෙන ගන්න. මං කියන්නේ ටියුෂන් අරින්න එපා කියලා. හැබැයි ටියුෂන් අරිනව නම් එකම දේ තියෙන්නේ ටියුෂන් සර්වි මේ DP Education එකයි අතරේ තියෙන වෙනස බලන්න. නැත්තම් ප්‍රයිවට් ක්ලාස් නම් කරන්නේ සර්ට කියන්න මේකෙන් බලලා උගන්වන්න කියලා. මොකද දරුවෙකුට අපි අවුරුදු 10ක ප්ලෑන් එකක් හැදුවොත් මේ දරුවා දැන් A level කරන්න ඕනේ. යුනිවර්සිටි යන්න ඕනේ. ඒතර තමන්ගේ දරුවට ඒකට යන්න පුළුවන්ද කියලා විතරයි ප්ලෑන් එක හදන්න ඕනේ. දුප්පත්කම කියලා කියන්නේ මුදල් නැතිකම විතරක් නෙවෙයිනේ.
එයා සංස්කෘතියෙන් දුප්පත් සමාජීය වශයෙන් දුප්පත් මානව සම්පත් වශයෙන් දුප්පත් ඒතර මේ අංග හතරකින් තමයි දුප්පත්කම ඇති වෙන්නේ ඉතින් ඒක හින්දා මම හැමෝටම කියන්නේ මේ අධ්‍යාපනය කියන එක තමයි ප්‍රමුඛත්වය දෙන්න ඕනේ මොකද ලෝකේ දියුණු රටවල් කිසිම රටක දියුණු රටක අධ්‍යාපනය නැතුව දියුණු කරපු කිසිම රටක් නැහැ නූගත් මිනිස්සු ඉන්න කිසිම රටක් දියුණු වෙලා නැහැ අධ්‍යාපනයේත් නැතුව පුතා කිසිම දවසක සල්ලි හම්බ කරන්න බෑ ඉතින් මම මේ දුප්පත්කම නැත්තටම නැති කරන්න කියලා තමයි මම මේ DP කැම්පස් එක හැදුවේ සමහරක් අය අහනවා මගෙන් ඇයි මේ පන්සල් වලම අරින්නේ කියලා අපේ මේ අනුරාධපුර ඉතිහාසය ගන්න අනුරාධපුර ඉතිහාසයේ තමයි අපේ පළමවෙනි ශිෂ්ටාචාරයනේ මේ දූල පුතාල අනුරාධපුර දිස්ත්‍රික්කයේ ඉපදුනා නම් ඕගොල්ලන්ගේ මුතුන් මිත්ත තමයි මේ අනුරාධපුරයේ පළවෙනි ශිෂ්ටාචාරය හැදුවේ කොහොමද ශිෂ්ටාචාරය හැදුවේ එතකොට තිබුණේ කෘෂිකර්මාන්තේ විතරයි ඒතර මේ කෘෂිකර්මාන්තෙන් හම්බෙච්ච මුදල් වලින් තමයි පළවෙනි ශිෂ්ටාචාරයේ හැදුවේ වෙහෙර ව්‍යාස්ථාන හැදුවා කලුගලෙන් නිර්මාණය කරා එතකොට මේ වෙහෙර ව්‍යාස්ථාන හදන්න වෙහෙර විහාරස්ථාන හදන්න මේ ගඩොල් එකෙන් එක වැඳා හැබැයි මම දැන් 21 වෙනි සියවසට ඒ අයගෙම මේ මුණුපුරන් ටික දුවදරුව ටික ක්ලික් කරලා ඒ කියන්නේ ඕගොල්ලන්ගේ කම්පියුටර් එක ක්ලික් කරලා තව ක්ලික් කරලා තමයි මම ඒ ආයේ ශිෂ්ටාචාරය හදන්නේ ඒක හදන්නේ 21 වෙනි සතවර්ෂයට අවශ්‍ය ශිෂ්ටාචාරයක් තමයි මම මේ හදන්නේ අද ඒ අයගෙම මේ දුවදරුව ටික දැන් ක්ලික් කර කර හදනවා ඒ ශිෂ්ටාචාරය මේ කියන්නේ අනුරාධපුරයේ 2021ට 21 වෙනි සියවසට අයත් ශිෂ්ටාචාරය ගොඩනගමින් ඉන්නේ මට විශ්වාසයි මේ රට ගොඩ ගන්න පුළුවන් මේකේ ඔයගලන්ට මගේ හීනේ කොච්චරද කිව්වොත් මම ළමයි මිලියන් එකකට උගන්වන්න හදන්නේ ගාන හදලා බලන්න මිලියන් එක වැඩි කිරීම ලක්ෂ 25 බිලියන 2500ක් එතකොට මගේ මුදලින් මට බිලියන 2500ක මම මේ රටට අධ්‍යාපනය දෙනවා. ඕගලන් හිතනවද මේ අධ්‍යාපන නැමැති ඉන්ජෙක්ෂන් එක ගැහුවට පස්සේ මේ රට නැගිටින්නේ නැහැ කියලා? මේ රට නැගිටිනවා. මටත් මගේ සල්ලි ටික ආරක්ෂා කරගෙන මටත් ඒ සල්ලි වලින් තිබුණා වුණනම් මගේ දුවදරුවන්ට තව කම්පැනි එකක් ගන්න. නැත්තම් තව කම්පැනිස් දෙකක් ගන්න. මම එහෙම හිතුවේ නැහැ. මම හිතුවේ ඒ සල්ලි වලින් රටේ දුවදරුවන් මට අධ්‍යාපනයේ දීලා මම ඒ වගේ බිලියන 2500ක් රටට ක්‍රියේට් කරනවා. අද බලන්න විශ්වවිද්‍යාලයට ගිහිල්ලා රැකියාව විරහිත උපාධිධාරීන් හදනවා. දැන් ඇත්තටම වැල නොකඩී රැකියාව විරහිත උපාධිධාරීන් අපෙත් එක්ක එකතු වෙමින් ඉන්නවා. මට ඊළඟ ඩ්‍රීම් එක තමයි ඕගොල්ලන්ට මේ අනුරාධපුරෙම රස්සාවල් ටික හදලා දෙන එක. මොකද තව මාස 6කින් ඔය ළමයි ටික ප්‍රොජෙක්ට් 324 කරලා මොරටු විශ්වවිද්‍යාලයේ ෆුල් ස්ටැක් ඩෙවලොපර් කරාට පස්සේ අපිට රස්සාවල් දෙන්න පුළුවන්.